නොමිවිදි සෙමෙහිදි මග හැර ගිය අවසානයේ කලකට ඉස්සර ඉඳලා වෙස් බල බල ගෙට බැස්ස ගිය සානේ උරු ගොඩ මැස්සෙම තුරු ගැටි පස්සේ මං මම පන පිටි සගමාලි සිරියල සන්තකි සලරනි බන්දකි අලය ලක්ෂන් සංසාරේ කලකට මැස්සම නොමිවිදි සෙමෙහිදි මග හැර ගිය අවසානයේ කලකට ඉස්සර දෙමගන වෙස් බල බල ගෙට බැස්ස ගිය සානේ කුණු ගොඩ මැස්සෙම තෙරු ගති පස්සේ මං මම පන පිටි සඟමාලි සිඳියල සන්තකි සලරනි බන්දකි අලය ලක්ෂන් සංසාරේ සඳුවක ගෙතුගෙන් තම මගේ පුංචි තරු රැන ඒ මගේ ලෝකෙ වට කරගෙන මට ගෙන හින මේ දෙන්නෙක් එක බෙදා කන්න වුණා මගේ නෝනා හරියට ගොඩිර මොසේ රැට්ටු වෙලා වැව්වා වගේ වීනා ඔය ලෙඩ ගැන ඔයලා බලලා ලෙඩ කිව්වට දොස්තර මම උඹට අද වෙයි කිව්වේ. උඹලා මේ විස්තර මේ ගෙවල් වලට කිමු කිව්වා මේවා දැම්මා පව්වට උඹ ඇඩ්‍රස් එකවත් කිව්වට බොල මං පුන පුන ඇහුවට. කාලා යමු කිව්වා මමත් බොනා වගේ ඇහුවා. පැනලා ගිහපු මුළු දවසේ මං එළි වෙනකම් බිව්වා. උඹ රහට කෑම ඉවර වෙලා අත උඩින්ම දිව්වානේ මං කටක් කාලා කඩවල් දෙකක් උඹට හදලා කැව්වා. උඹ තරුවක් කරලා මාව පොළවට එවලා අතර මැද්ද කවි තියලා දෙයියෝ ලොකු වරදක් කළා ජීවිත කාලේ පෙර පුරලා ළඟට ගත්තේ උඹ වෙඹලා. උඹ කියා බැදරන් නොකියා මගේ වාදනේ මග හැරලා. මොනොමට වාස මම දැන් ඉන්නේ හිමිතලේ මගේ තනිය රැක්කේ බයිට් එක සුරුප්පුවයි බෝතලේ වුණා කලාබරව හිටපු මම රැවටුණා ඔබේ රැඩි නඩ ස්කෝප වටේ තියා මං දැන් ගෙදර යන්නේ රුයිතට මම ගෙදර යනවා රුයිතට කන පැලෙන්න බීල ඔළුව සාක්කුවේ තියා සෝජ් එකක් ගහන ගමන් හෙටත් කොරියාවේ පාරක මම ගෙදර යනවා රුයිතට. පස්සටදී දැක්කේ දැකපු ගමන් වැදුනා බොක්කේ ඒකි බිබි බලකට මුල්ල ඉඳන්ම සේ මෑරියනේ හක්කේ මන්ද මන්ද වුණා ඒකි බස ලොකු පෝලෙන් මගේ උපසීම පටන් ගත්තේ කරේ තිබ්බ මාලේ වා මල් ගියා ටික ටික දින ගෙවුණා එක දෙක සුදු මූණ පුරකලය හැමදේම දැක්කෝ දැක්ක මසං ඔබට කොහොම මං කියලා ඉවර කරන්නද මල් වෙලා ටිකයි මචං චෝර වෙනවා මගේ කෝටිපති බෑනා මගේ නැත්තක සුදු බෑනා දුර ඉඳන් හොට දාන බව මට හොටි බෑ කාලේ කන්නේ මහ සෝන අරන් ගියා මගේ නෝනා මගේ කැස්සෝ වගේ පෙරට පොඩ්ඩක් තට්ටු කරපන් ශානා ඔයා මගේ බණ කියලා ඔළුව ඉවලා සින්දු කියලා හිටපු එකි ගියා හොටු හුරපු ලේන්සුවක් තියලා අපේ අම්මා බත් අනලා වරපො පුතේ අර උඹේ සුදු නෝනා කියලා. බෑ මචං ගොඩක් බහ බොන්න හිතුණා නඩ අරට්ටු ආන ප්‍රශ්න වලට කොබන් දෙන්න උත්තර. ලැජ්ජාවේ සන්තෝසයි තාමත් මම තනි කඩයි. උඹ වගේම මාත් බලනවා මංගල කිංකිණි පත්තර..